ඉතින් ඔබ මොන කැටගරියකට ලියාපදිංචි වෙලා හිටියත් ඔබට අදාළ ටැක්ස් රිටර්න් එක වෙන වෙනම ඔබ හරි වෙලාවට බාර දීම සිද්ධ කරන්න ඕනේ. 2026 ජූලි මාසේ 10 වෙනිදා දේශීය ආදායම් දෙපාර්තමේන්තුවෙන් නෝටිස් එකක් ඉදිරිපත් කරලා තියෙනවා. 2026 අංක 11 දරන දේශීය ආදායම් සංශෝධන පනත යටතේ නඩු පැවරීමේ විධිවිධාන ක්‍රියාත්මක කිරීම කියලා නෝටිස් එකකින් ඔන්න ඔය අහපු ප්‍රශ්නෙට අදාළව ටැක්ස් පේමන්ට් ගෙවලා නැති අයට එහෙම නැත්නම් ටැක්ස් රිටර්න් සබ්මිට් කරලා නැති අයට ඒ වගේම ලියාපදිංචි කටයුතු කරලා නැති අයට විරුද්ධව නඩු පැවරීමේ කටයුතු නැත්නම් නීතිමය ක්‍රියාමාර්ග ගන්නවා කියන එකත් මේක ඉතාමත් පැහැදිලිව කියලා තියෙනවා. ඒ වගේම මේ නීතිය 2026 ජූනි 3 වෙනිදා ඉඳලා බලපැවැත්වෙනවා කියලාත් මේ නෝටිස් එක ඇතුලේ කියලා තියෙනවා. වහාම ක්‍රියාත්මක වෙන්න මේ සම්බන්ධව. සමහර අය ඉන්නවා සමහරට එක පිට නෝටිස් ඇවිල්ලා තියෙනවා අවුරුදු කීපයක සබ්මිට් වෙලා නැහැ කියලා. හැබැයි මුකුත් කරන්න යන්නේ නැහැ. ඉතින් අතහැරලා දාලා ඉන්නවා. අපිට මුකුත් වෙන්නේ නැති වෙයි කියලා. මේ පනත ඇතුලේ කියලා තියෙනවා මේ නෝටිස් එක ඇතුලේ කියලා තියෙනවා. එහෙම වුණොත් ඔබ එහෙම ඉන්න කෙනෙක් නම් දේශීය ආදායම් දෙපාර්තමේන්තුවට හැකියාව තියෙනවා ඔබට විරුද්ධව රුපියල් ලක්ෂ 4 නොඉක්මවන දඩ මුදලක් නියම කරන්න. ඒ වගේම ඔබට මාස 6ක් දක්වා වූ සිර දඬුවමක් ලබා දෙන්නත් ඕ මේ දෙකමද කරන්නත් දේශීය ආදායම් බදු දෙපාර්තමේන්තුවේ දේශීය ආදායම් කොමසාරිස්වරයාට හැකියාව තියෙනවා ඔබ මේක විසික් කළා දාලා පාඩුවේ හිටියොත් එහෙම. ටැක්ස් පේමන්ට් නොගියපු අයට ඒත් එක්කම ටැක්ස් රිටර්න් සබ්මිට් කරපු නැති අයට දේශීය ආදායම් දෙපාර්තමේන්තුවෙන් නඩු දාන්න යනවා කියලා යන්නේ රාවේ ඇත්තක්ද? අපි අද මේ ගැන කතා කරමු. අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා ව්‍යාපාර මූල්‍ය උපදේශක තිල්ෂාන් මොරායස් මහත්මයා. අපි එතුමා එක්ක මේ ගැන කතා කරමු. දේශාන් පහුගිය දවස්වල අපිට ගොඩාක් ඉන්ක්වයරිස් හම්බෙලා තියෙනවා මේ තමන්ට ටැක්ස් ෆයිල් එකක් ඕපන් වෙලාද කියලාවත් දන්නේ නැති අය. ඒත් එකම ටැක්ස් රිටර්න් එක සබ්මිට් කළා නැති අය. මෙන්න මේ කට්ටියට දේශීය ආදායම් දෙපාර්තමේන්තුවෙන් රිටර්න්ස් ආවිල්ලා තියෙනවා දවස් 14ක් ඇතුළත මේක සබ්මිට් කරේ නැත්නම් අපි වල නඩු දානවා කියලා. මේක කරන්න පුළුවන් දෙයක්ද? ඇත්තක්ද මේ කතාව? ඕනේ පුනේ හොඳ ප්‍රශ්නයක්. ඇත්තටම මේ මගිනුත් ගොඩාක් පහුගිය කාල පුරාවටම ගොඩක් අය අමුණම අහන ප්‍රශ්නයක් තමයි ඕක. දේශීය ආදායම් දෙපාර්තමේන්තුවෙන් ගොඩක් අයට මේ වෙද්දි ලැබිලා තියෙනවා දවස් 14කින් වාගේ කිව්වා වගේ ටැක්ස් රිටර්න් එක සබ්මිට් කරන්න නැත්නම් ටැක්ස් පේමන්ට් ටික ගෙවන්න ඒ වගේ නෝටිසස් ඇවිල්ලා තියෙනවා මේ වෙද්දි. ඉතින් සමහර අයට රෝස පාට කොළ ඇවිල්ලා තියෙනවා සුදු පාට නෝටිස් පේපර් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔය වගේ ගොඩක් අයට එක එක නෝටිස් ඇවිල්ලා තියෙනවා මේ වෙද්දි. අපි බලමු දේශීය ආදායම් එකෙන් මේක සම්බන්ධව මොකද්ද කියන්නේ? මොකද්ද මේක සම්බන්ධව තියෙන නීතිමය පසුබිම කොයි වගේද කියන එක. මේක ගැන කතා කරද්දී 2026 ජූලි මාසේ 10 වෙනිදා දේශීය ආදායම් දෙපාර්තමේන්තුවෙන් නෝටිස් එකක් ඉදිරිපත් කරලා තියෙනවා. 2026 අංක 11 දරන දේශීය ආදායම් සංශෝධන පනත යටතේ නඩු පැවරීමේ විධිවිධාන ක්‍රියාත්මක කිරීම කියලා නෝටිස් එකකින් ඔන්න ඔය අහපු ප්‍රශ්නෙට අදාළව තොරතුරු ගොඩක් ඉදිරිපත් කරලා තියෙනවා දේශීය ආදායම් දෙපාර්තමේන්තුව. ඉතින් අපි මේ නෝටිස් එකක් දාන්නම් ඔබට බලන්න පුළුවන් මේ නෝටිස් එක මොකක්ද කියන්නේ. ඉතින් මේ නෝටිස් එකත් එක්ක මේක පැහැදිලිවම දක්වලා තියෙනවා යම් කරුණු යටතේ මේ ටැක්ස් පේමන්ට් ගෙවලා නැති අයට එහෙම නැත්නම් ටැක්ස් රිටර්න් සබ්මිට් කරලා නැති අයට ඒ වගේම ලියාපදිංචි කටයුතු කරලා නැති අයට විරුද්ධව නඩු පැවරීමේ කටයුතු නැත්නම් නීතිමය ක්‍රියාමාර්ග ගන්නවා කියන එකත් මේක ඉතාමත් පැහැදිලිව කියලා තියෙනවා. ඒ වගේම මේ නීතිය 2026 ජූනි 3 වෙනිදා ඉඳලා බලපැවැත්වෙනවා කියලාත් මේ නෝටිස් එක ඇතුලේ කියලා තියෙනවා. හැබැයි නෝටිස් එකක් එනකොට මේකේ අනිත් පැත්තට තව දෙයක් දේශීය ආදායම් එකෙන් කියලා තියෙනවා. ආදායම් බදු දෙපාර්තමේන්තුවෙන් කියලා තියෙනවා. ඒ තමයි මේ සම්බන්ධව දේශීය ආදායම් බදු දෙපාර්තමේන්තුව සතුවත් ඔබ වෙනුවෙන් ඒ කියන්නේ මේ බදු ගෙවන්න වෙනුවෙන් කැපවීමක් තියෙනවා. ඉතින් ඔවුන් කියනවා ඔබට දේශීය ආදායම් බදු දෙපාර්තමේන්තුව හරහා ඔබට නෝටිස් එකක් ලැබිලා තියෙනවා නම් වහාම දේශීය ආදායම් බදු දෙපාර්තමේන්තුවේ සහාය ලබා ගන්න කියලා. ඉතින් ඔවුන් ඕනෑම වෙලාවක සූදානම්ෙන් ඉන්න ඔබට ඒ සඳහා සහයෝගය ලබා දෙන්න. ඒකත් එක්කම තව දෙයක් මේගොල්ලෝ කියලා තියෙනවා. ඒ තමයි නිල දැනුම් දීමක් ඔබට ලැබිලා තියෙනවා නම් වහාම ක්‍රියාත්මක වෙන්න මේ සම්බන්ධව. සමහර අය ඉන්නවා දැනුම් දීමක් ලැබිලා තියෙනවා නෝටිස් ලැබිලා තියෙනවා. සමහරට එක පිට නෝටිස් ඇවිල්ලා තියෙනවා අවුරුදු කීපයක සබ්මිට් වෙලා නැහැ කියලා. හැබැයි මුකුත් කරන්න යන්නේ නැහැ. ඉතින් අතහැරලා දාලා ඉන්නවා. අපිට මුකුත් වෙන්නේ නැති වෙයි කියලා හිතලා. නමුත් එහෙම බෑ. මේක දැන් නෝටිස් එකකින්ම දාලා තියෙනවා. දේශීය ආදායම් දෙපාර්තමේන්තුවේ මොනවා හරි නෝටිස් එකක් ලැබුණා කියලා කියන්නේ ඔබට නිකන් ඉන්න හැකියාවක් නැහැ. මේකට අදාළ ඔබ ක්‍රියාමාර්ගයක් අනිවාර්යයෙන්ම ගත යුතුයි. ඉතින් මේක විශේෂයෙන්ම කියන තවත් දෙයක් තමයි මේ පනත ඇතුලේ සහ කරන්නේ මේ ඇත්තම අර හිතාමතාම කොට්ටාසයක් ඉන්න බදු වලින් පැහැරෙන. මේ කියන්නේ මේ ගමේ පොල් කඩන මේ සුමන සිරි ගැන නෙමෙයි මේ කතා කරන්නේ. මේ කතා කරන්නේ මේ හිතාමතාම පැහැරෙන කොට්ටාසයක් මේ රට තුල ඉන්නවා. ඉතින් ඔවුන් ගැන තමයි මේ අතර මේ පනත හරහා මේ නෝටිස් එක හරහා දැනුම් දීම සිද්ධ කරලා තියෙන්නේ. හරි. එතකොට අපිට දැනගන්න පුළුවන්ද මොන වගේ වැරදි වලටද දේශීය ආදායම් දෙපාර්තමේන්තුවේ මේ විදිහට නඩු පවරන්න පුළුවන් කියලා? ඔව්. ඉතින් ඕක ගැනත් නිපුණේ මේ නෝටිස් එක ඇතුලේ ඇතුළත් කරලා තියෙනවා. ඉතින් මේකේ කියනවා ප්‍රධාන වශයෙන් වැරදි වර්ග 3ක් ගැන මේකේ සඳහන් කරලා තියෙනවා. පළවෙනි එක තමයි ආදායම් බදු කාර්යයන් සඳහා ලියාපදිංචි නොවීම කියන වැරද්ද. ඒ කියන්නේ දැන් ඔබ දන්නවා මේ වෙනකොට විවිධ බදු වර්ග ලංකාව ක්‍රියාත්මක වෙනවා. VAT එක තියෙනවා, ඉන්කම් ටැක්ස් එක තියෙනවා, ඇපිට් එක තියෙනවා, පේයි ටැක්සස් තියෙනවා, විත්තෝලින් ටැක්සස් තියෙනවා. ඒ වගේ විවිධ බදු වර්ග තියෙනවා. ඉතින් ඔබ මේ බදු ගෙවිය යුතු පුද්ගලයෙක් නම් උදාහරණයක් ඔබ ප්‍රයිවට් ලිමිටඩ් කම්පැනි එකක් ඔන්න සමාගමක් ලියාපදිංචි කරනවා. එහෙනම් ඔබ දවස් 30ක් ඇතුළත ඔබ අනිවාර්යයෙන්ම
ඔබගේ ටින් එක ලබා ගැනීම ඔබ අනිවාර්යෙන් කරන්න ඕනේ. ඒ වගේම ඔබ ව්‍යාපාරයක් කරනවා. ඉතින් මේ ව්‍යාපාරයට අදාළව ඔබට ඔබ මිලියන 60කට වඩා වාර්ෂික පිරිවැටුමක් කරන කෙනෙක්, සේල් එකක් කරන කෙනෙක්. එහෙනම් ඔබත් අනිවාර්යෙන් ගිහිල්ලා බදු සඳහා ලියාපදිංචි විය යුතුයි. එහෙම නැත්නම් ඔබත් අර කලින් කිව්වා වගේ හිතාමතාම මේ කටයුත්ත පැහැර හරන පුද්ගලයෙක් විදිහට තමයි මේක ඇතුලේ දකින්නේ. මොකද ඔබ දැනටවත් ඒ ලියාපදිංචි කටයුතු සිදු කරලා නැති නිසා. ඒ වගේම තමයි අනිත් කණ්ඩායම තමයි ආදායම් බදු වාර්තා එහෙම නැත්නම් ටැක්ස් රිටර්න් ගොනු නොකිරීමට අදාළව මේ නීතිය ක්‍රියාත්මක වෙනවා. ඒ කියන්නේ VAT වල ලියාපදිංචි වෙච්ච කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබ ඉන්කම් ටැක්ස් පේ කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් SSCL වලට ලියාපදිංචි වෙච්ච කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඔබ මොන කැටගරි එකකට ලියාපදිංචි වෙලා හිටියත් ඔබට අදාළ ටැක්ස් රිටර්න් එක ඒ ටැක්ස් රිටර්න්ස් ටික වෙන වෙනම ඔබ හරි වෙලාවට බාර දීම සිද්ධ කරන්න ඕනේ. ඉතින් එහෙම කරලා නැතත් ඒත් ඔබට මීට අදාළ නඩු කටයුත්තකට යන්න සිද්ධ වෙනවා. එහෙම වෙලා තිබුණේ නැත්තම්. ඒත් එක්කම තව දෙයක් තමයි රඳවා ගැනීම බදු. අපි withholding tax එහෙම නැත්නම් WST කියලා කියන එක. ඉතින් මේ රඳවා ගැනීම බදු හෝ එහෙම නැත්නම් වෙනත් advance income taxes ඒ කියන්නේ අපි APIT කියලා කියන්නේ. මේ APIT වලට අදාළ returns උත් ඔබ වෙලාවට submit කරලා නැත්නම් ඔන්න මෙතනත් හැකියාව තියෙනවා ඔබට විරුද්ධව නඩු කටයුත්තකට යන්න. ඔය වැරදි කරපු අයට තමයි මේකේ විශේෂයෙන්ම අර හිතාමතාම පැහැර හරන පුද්ගල විදිහට දකින්න ඔන්න ඔය වැරදි තුන ඇතුලේ ඉන්න අයව. හරි දිල්ෂාන්. එතකොට අපි හිතමු දැන් කෙනෙක් ඉන්නවා එයාට ටැක්ස් ලියුම් ඇවිල්ලා තියෙනවා. එතකොට ටැක්ස් පේමන්ට් ස්ලිප් ටිකත් ඇවිල්ලා තියෙනවා. හැබැයි මෙයා මේකට ඇක්ෂන් එකක් අරගෙන නැහැ. එතකොට මෙයාට මොකක්ද මේ නීතියේ ක්‍රියාත්මක වෙන්න යන ක්‍රියාවලිය? කියන්නේ මොන වගේ කාල සීමාවක්ද මොන වගේ ප්‍රොසෙස් එකක්ද මෙතන සිද්ධ වෙන්නේ? ඔව් නෙපිනි. එතනදි ගත්තොත් එහෙම මේකේ පැහැදිලිව දක්වලා තියෙනවා මේ වගේ ඔබට නෝටිස් එකක් ලැබිලා තියෙනවා නම් ඔබට දින 30ක වගේ අනුකූලතා සීමාවක් ලබා දීලා තියෙනවා. ඒක සිද්ධ වෙන්නේ මේ විදිහට. පළවෙනියටම සිද්ධ වෙන්නේ ඔබට මේ සම්බන්ධව නිවේදනයක් නිකුත් කරනවා. ওই නිවේදනය තමයි සමහරට ඔබ අතර ඔය ලැබිලා තියෙන්නේ. ඕකේ තියෙනවා දාලා ඔබ මෙන්න මේ අවුරුදු වලට අදාළ ටැක්ස් පේමන්ට් කරලා නැහැ. එහෙම නැත්නම් මේ අවුරුදු වලට අදාළ මෙන්න මේ රිටර්න්ස් එක සබ්මිට් කරලා නැහැ කියන එක ওই නෝටිස් එක ඇතුලේ තියෙනවා. ඒ නිවේදනය ලැබුණායින් පස්සේ ඔබට ඔන්න හැම වෙනවා නෝටිස් එක ලැබුණු දිනේ සිට දවස් 30ක වගේ කාල සීමාවක් හම්බ වෙනකොට මේක සබ්මිට් කරන්න. ඔන්න ඒ කාල සීමාව ඇතුළත ඔබට පුළුවන් ගිහලා දේශීය ආදාය නිලධාරියෙක්ව හම්බ වෙලා එහෙම නැත්නම් ඔබගේ බදු උපදේශකවරයව හම්බ වෙලා මීට අදාළ ක්‍රියාමාර්ග ටික ගන්න. තමන්ගේ පැත්තෙන් රිටර්න් සබ්මිට් වෙලා නැත්නම් ඒ මොනවද කියන එක හඳුනගෙන තමන්ගේ ටින් එක ඒ වගේම පින් එක තමන්ගේ පින් නම්බර්ස් වගේ දේවල් තමන් අතේ නැත්නම් ඒ දේවල් ටික අරගෙන හරියට බලන්න තමන්ගේ මොනවද පෙන්ඩින් තියෙන්නේ කියන එක. බලලා ඊට අදාළ රිටර්න් සබ්මිෂන් පාර්ට් එක තමන්ට කරන්න පුළුවන්. හරි මට පැහැදිලි. අපි හිතමු මේ දවස් 30ක් පැනපු කෙනෙක් ඉන්නවා කිසිම ඇක්ෂන් එකක් ගන්න නැතුව කිසිම ප්‍රතිචාරයක් දක්වන්න නැතුව දේශීය ආදායම් බදු දෙපාර්තමේන්තුවට යන්නේ නැතුව ඉන්නවා දවස් 30ක් පැනපු කෙනෙක්. ඒ වගේ කෙනෙක්ට මොකක්ද වෙන්නේ? ඔව් නෙපුනේ. එහෙම කෙනෙක් හිටියොත් එහෙම වෙන්නේ දැන් ඔයා කිව්වා වගේ ඔන්න නෝටිස් එකක් ලැබිලා කොන නෝටිස් එකක් කුණු කුඩට දාලා දැන් පාඩුවේ ඉන්නවා. එහෙම වුණොත් මොකද වෙන්නේ? මේ පනත ඇතුලේ කියලා තියෙනවා මේ නෝටිස් එක ඇතුලේ කියලා තියෙනවා. එහෙම වුණොත් ඔබ එහෙම ඉන්න කෙනෙක් නම් දේශීය ආදායම් දෙපාර්තමේන්තුවට හැකියාව තියෙනවා ඔබට විරුද්ධව රුපියල් ලක්ෂ 4 නොඉක්මවන දඩ මුදලක් නියම කරන්න. ඒ වගේම ඔබට මාස 6ක් දක්වා වූ සිරදඬුවමක් ලබා දෙන්නත් හෝ මේ දෙකමද කරන්නත් දේශීය ආදායම් බදු දෙපාර්තමේන්තුවට දේශීය ආදායම් කොමසාරිස්වරයාට හැකියාව තියෙනවා ඔබ මේක විසික් කළා දාලා පාඩුවේ හිටියොත් එහෙම. ඉතින් මේ ඔබට තේරෙන්නේ නැති මේ වගේ නෝටිසස් එන එක අපි ගණන් ගන්න නැතුව ඉන්න එක කොච්චර බරපතල කාරණාවක්ද කියන එක ඔන්න ඔබට තේරෙනවා. ඉතින් මේකේ අරමුණ වෙලා මම අර කලිනුත් කිව්වා වගේ මේ අර ගමේ ඉන්න අහිංසක මිනිස්සුන් ගමෙන් ඉන්න සුමනසිරි මහත්තයාව මේ අල්ලන් ගිහිල්ලා ලක්ෂ 4ක දඩ මුදල් ගහන එකවත් නැත්නම් හිරේ දාන එකවත් නෙමෙයි මේකේ අරමුණ. මේ අර මම කලින් කිව්වා වගේ අර හිතාමතාම බදු පැහැර හරන ලොකු පිරිසක් ලංකාව ඇතුළේ මේ වෙනකොටත් ඉන්නවා. ලොකු ආදායමක් උපයන හැබැයි මේ ආදායම් දැල ඇතුළට එන්නේ නැතුව බැංකු පද්ධතිය ඇතුළටවත් එන්නේ නැතුව මේ ආදායම් උපයන පිරිසක් ඕනතරම් ලංකාවේ ඉන්නවා. ඉතින් මේගොල්ලන්ව තමයි අතර මේක ඉලක්කගත කණ්ඩායම් වෙන්නේ. නැතුව මේ අර අහිංසක මිනිස්සයාව නෙමෙයි මේකේ ඉලක්කගත කණ්ඩායම් වෙන්නේ. ඉතින් අර විදිහට මගහැරලා හිතාමතාම මගහැරලා ඉන්න කට්ටිය. එහෙම නැතුව මේ අර සමහර ඉන්නවනේ දැන් අර ලක්ෂ එකමාරකට වඩා අඩු ආදායමක් තියෙන. ඉතින් මේගොල්ලන්ට අර ටින් එකක් පහුගිය කාලේ ඕපන් කරන්න ඕන කියලා අත්‍යවශ්‍ය කරපු නිසා ඔන්න ඒගොල්ලෝ ටින් එකක් ලබා ගත්ත කොට්ටාසයක් ඉන්නවා. අහිංසක මිනිස්සු කොට්ටාසයක් ඉන්නවා මේක ඇතුලේ. ඉතින් මේගොල්ලන්ට විරුද්ධව මේ නඩු දාන්නේවත් මේ ලක්ෂ 4ක දඩ මුදලක් ගහන්නේවත් මේක ඇතුලේ යන්නේ නැහැ දේශීය ආදායම් දෙපාර්තමේන්තුව. ඉතින් කියන්නේ ඔබ හිතාමතාම බදු පැහැර හරන පුද්ගලයෙක්. ඔබ තමයි මේක ඉලක්කගත කණ්ඩායම වෙන්නේ. හරි දේශාන්. අපි හිතමු මෙහෙම ලියුම් ඇවිල්ලා තියෙනවා කිසිම ආදායමක් නැති කෙනෙක්ට කියලා. ඒ අයට මේ ෆයිල් එක වහලා දාන්න පුළුවන්. ඒකට නියමිත ක්‍රියාපටිපාටියක් තියනවාද? ඔව් ඒකත් හොඳ ප්‍රශ්නයක්. ඇත්තටම දැන් එහෙම ආපු අය ඕන තරම් ඉන්නවා. එහෙම ඇවිල්ලා අපිට මේ කතා කරපු අය ඕන තරම් ඉන්නවා. සමහර අය මේ වයසක අම්මලා මේ ගෙදරට වෙලා ඉන්න අය කිසිම ආදායමක් නැති අය. සමහරලාට මේ රට ඉන්න පුතා එයාගේ account එකකට සල්ලි දානවා. පුංචි ආදායමක් තියෙන මාසෙටම. ඉතින් එහෙම ජීවත් වෙන මිනිස්සු ඕන තරම් ඉන්නවා. එහෙම කෙනෙක් නම් ඔබත් ඒ වගේ ආදායමක් නැති කෙනෙක් නම් ඔබට පුළුවන් දේශීය ආදායම් දෙපාර්තමේන්තුවට ගිහිලා නිලධාරියෙක් හම්බ වෙලා කියන්න ඔබට ආදායමක් නැති බව ඔවුන්ට කියන්න පුළුවන්. එතකොට ඔවුන් ඔබට ඔබගේ tax type එක ඉනෙක්ටිව් කිරීමට අදාළ ෆෝම් එකක් ලබා දෙයි. තව දීරුම් ප්‍රකාශයක් ඔය වගේ පිළිගන්න කීපයක් තියෙනවා. ඉතින් ඒ ඩොකියුමන්ට්ස් ටික ඔබට ලබා දෙයි දේශීය ආදායම් නිලධාරියෙක් ඔබට ඒ සඳහා සහයෝගය ලබා දෙයි මේ ෆයිල් එක වසා දාන්න. ඉතින් ඊට පස්සේ ඔබට මෙන්න වගේ නෝටිස් එන එක එතනින් එහාට සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් හැබැයි මතක තියාගන්න මේකේ තිබු පළවෙනි දේ තමයි සහාය ලබා ගන්න ඊළඟ එක අනිවාර්යෙන් නෝටිස් එකක් ලැබුණු වහාම
මේ සඳහා ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් ওই දේවල් දෙක ඔබ කරනවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔබට හරි විදියට ඔබගේ වැඩ කටයුතු ටික කරන් යන්න පුළුවන්. මේ දේශීය ආදායමකින් ඔබට පන්න නඩු දාන්න යන්නෙවත් මේ ඔබට විරුද්ධව දඩ ගහන්න යන්නෙවත් නැහැ. ඔබ හරියට ඔබේ දේවල් ටික ඔබගේ වගකීම ඔබ ඉටු කරනවා නම් ඔබට ගැටලුවක් ඇති වෙන තත්ත්වයක් මේ තුල කිසිසේත්ම නැත්තේ නැහැ. බොහොම ස්තුතියි දිශාන් අද අපිත් එක්ක එකතු වුණාට. ඉතින් මේ වගේ සංකීර්ණ බදු මාතෘකා පිළිබඳව සරලව දැනගන්න අදම අපිත් එක්ක එකතු වෙන්න.